සුබ උදෑසනක්. මම ජෙසුල් ඉලංගාවත්ත කුෂන් සෝෆා වැඩපොළ. මගේ ඇත්ත නම එම්.එම්. නයිසර්. ඉතින් මම ජීවත් වෙන්නේ ගම්පොළ ඉලංගාවත්ත 20 11 දරණ ග්‍රාම සේවක වසමේ. ඉතින් මගේ අප ලාංකික වාසීන් සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දට සුබ අලුත් අවුරුද්ද වෙනුවෙන් සියලු දෙනාටම සිංහල දමිළ අනිකුත් බොහොම සාමයෙන් සමගියෙන් එකමුතුවෙන් සමරන සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දට මගේ වටිනා සුබ පැතුමයි. ඉතින් ඒත් සමගම වාද විවාද ප්‍රශ්න තර්ක වලින් තොරව පත්වෙච්ච රජයටත් මැඩ පවත්වාගෙන යන රජයටත් ඒ වගේම ගරු අනුර කුමාර ජනාධිපතිතුමා ඇතුළු රජයේ අගමැතිනිය ගරු අගමැතිනිය ඇතුළු රජයේ සියලු දෙනාටමත් සමගම පක්ෂ විපක්ෂ සියලු දෙනාටම ඉතා වටිනා අවුරුද්දක් සමරන්නට මගේ වටිනා සුබ පැතුමයි. සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දක් වේවායි.